සුබ දවසක් ඔයාලා හැමෝටම ගෝල් ඉලෙක්ට්‍රොනික් YouTube එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මේ අපි අරන් ඇවිල්ලා තියෙන්නේ පොල් ගෙඩි 100ක් වේල ගන්න පුළුවන් ඩීහයිඩ්‍රේටර් මැෂින් එකක්. මේකේ පොල් ගෙඩි 80 100 අතර වේල ගන්න පුළුවන්. ඒ වගේම මේ මැෂින් එකට අපි භාවිතා කරලා තියෙන්නේ ගැල්වනයිස් බොක්ස් බාර්, ඒ වගේම ඇලුමිනියම් ට්‍රේස් භාවිතා කරලා තියෙනවා. ඒ වගේම මේ මැෂින් එකට හොඳ කන්ට්‍රෝල් එකක්, හොඳ ටයිම් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට මේ මැෂින් එකේ ඔයාලට අවශ්‍ය වෙලාවට මැෂින් එක ඕෆ් කරගන්න පුළුවන්, අවශ්‍ය ටෙම්පරේචර් එක තියාගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ෆුලි ඔටෝමැටික් ඩිහයිඩ්‍රේටර් එකක්. ඒ වගේම ඔයාලට කියන්න ඕන පොල් ගෙඩි 80 100 අතර මේකේ වේල ගන්න පුළුවන්. මේක පොල් වලට කිව්වට මේක සාමාන්‍යයෙන් ගම් මිරිස් පළතුරු ඇරෙන්න සාමාන්‍යයෙන් ඕනම දෙයක් වේල ගන්න පුළුවන් මේ මැෂින් එකේ. සාමාන්‍යයෙන් ගම් මිරිස් ඔය තුන පහ වර්ග සාමාන්‍යයෙන් ඒ වගේ ඕනම දෙයක් කොළ වර්ග ඒ වගේ ඕනම දෙයක් වේල ගන්න පුළුවන්. හැබැයි පළතුරු බෑ. ගොඩක් අය පටල ගන්නවා පළතුරු පුළුවන් කියලා. පළතුරු බෑ. පළතුරු ඇරෙන්න ගම් මිරිස්, කරවල, පොල් ඒ වගේ ඕනම දෙයක් පුළුවන්. විශේෂයෙන් මේක පොල්, ගම් මිරිස්, කරවල වගේ ඕනම දෙයකට අනිවාර්යයෙන්ම හොඳම තත්ත්වයෙන් තියෙන මැෂින් එකක්. ඒ වගේම අඩුම කාලෙකින් අඩුම විදියට වේල ගන්න පුළුවන් මැෂින් එකක්. ඒ වගේම මේකේ ගාන වෙන්නේ රුපියල් 1,30,000යි. ඔයාලට අපේ නම්බර් එකට කතා කරලා අද මේ මැෂින් එක ඔයාලගේ ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. සම්පූර්ණ ගාස්තු වෙන්නේ 1,40,000ක් විතරයි. ඒ කියන්නේ කුරියර් කරන ගාස්තුත් එක්ක මුලින් රුපියල් 40,000ක් අපිට ඇඩ්වාන්ස් කරන්න ඕන. ඉතුරු ලක්ෂය ඔයාලට ගෙදරට ආවට පස්සේ ලබා දෙන්න පුළුවන්. මේකට අපි හොඳම තත්ත්ව කන්ට්‍රෝල් එකක් භාවිත කරලා තියෙනවා. ඒ වගේම හොඳම තත්ත්ව ටයිම් එකක් භාවිත කරලා තියෙනවා. හොඳම තත්ත්ව හීටර්ස් භාවිත කරලා තියෙනවා. මේක ඇත්තම කිව්වොත් ඔයාලට ගොඩාක් කාලයක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් මැෂින් එකක්. ඔයාලට මේ දැන් පේන ට්‍රේස් ඇවිල්ලා ඇලුමිනියම් වලින් කරලා තියෙන්නේ. ඒක හින්දා ඔයාලා මල කඩ කන ප්‍රශ්නයක් නැහැ මේ ට්‍රේස් වල. ඔයාලට පොල්, ගම් මිරිස් ඒ වගේ දෙයක් ඕනම දෙයක් කිසිම ගැටලුවක් නැතුව වේල ගන්න පුළුවන්. ඇත්තම අඩුම පැය ගානකින් පොල් වලට සාමාන්‍යයෙන් පැය 4ක් වගේ කාලයක් ගත වෙනවා. ඒ කටුව ගලව ගන්න. කටුව ගලව ගත්තට පස්සේ පැය 3ක් වගේ කටර් කරලා දාලා ඔයාලට තෙල් හිඳ ගන්න පුළුවන්. ගම් මිරිස් වගේ නම් පොඩි සුළු වෙලාවකින් ඔයාලට වේල ගන්න පුළුවන්. පැය දෙකක් තුනක් ඇතුළත වේල ගන්න පුළුවන්. ගම් මිරිස් කොළ වර්ග නම් ඇත්තටම පොඩිම වෙලාවක් යන්නේ. එහෙනම් ඔයාලා මැෂින් එක බලලා අපිට ඕඩර් එකක් දෙන්න. අපේ නම්බර් එක තමයි 071 93 24 36. අපේ WhatsApp එකට කතා කරලා මැෂින් වල වීඩියෝ දාගන්න පුළුවන්. බලලා අපිත් එක්ක කතා කරලා මැෂින් එකක් හරියට මොනවද ඔයාට ඔයාගේ දේ අනුව ඕන කියන මැෂින් එක බලලා අපිට ඕඩර් එකක් දාන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.